Hi guys, welcome to my YouTube channel. 2026 අවුරුද්ද පටන් ගන්න කලින් මං හිතුවා මගේ රූම් එක පොඩ්ඩක් වෙනස් කරන්න ඕනි කියලා. ඉතින් අද අපි කාමරේ මේ වෙද්දි තීන්ත ගාන එක තමයි වෙන්නේ. මේ බඩු ටික ඔක්කොම එක තැනකට තියලා තියෙන්නේ. ඉතින් කාමරේ තීන්ත ගාන වැඩෙන් පස්සේ තමයි මට මේක කොයි විදිහටද කාමරේ ආයි මං හදන්න ඕනේ කියලා බලන්නේ. අපි බලමු කාමරේ හැදුවට පස්සේ තියෙන ලුක් එක. දැන් මට තියෙන්නේ මෙන්න මේ ටික අස් කරන්න. මේ මගේ පොත් මේසේ. ඉතුරු ටික නම් හරි. මට දැන් හිතා ගන්න බෑ මගේ කාමරේ මේ ඇඳ මෙතන මැද්දෙන් තියන්නද කණ්ණාඩි මේසේ මෙතන මැද්දෙන් තියන්නද කියලා. මං ඒක පොඩ්ඩක් හිතලා බලලා මොකද්ද කරන්න කියලා ආයි එන්නම්. Guys, අද උදේ මං පටන් ගත්ත වැඩේ දැන් රෑ වෙලා. මම කර්ටන් ටික දැම්මා. ඒ ටික තමයි. ඊට පස්සේ හෙට තමයි ඉතුරු ටික. හෙට ඉතුරු ටික කරන්න මම හිතන් ඉන්නවා. බලමු. ඊට පස්සේ මං ඔයාලට පෙන්නන්නම් මගේ රූම් එකේ ෆයිනල් ලුක් එක. අද මං දවස පටන් ගත්තේ මගේ රූම් එකේ බෙඩ් ෂීට් ටික දාන අන්න ඒ වැඩෙන්. ඇත්තටම මේ බෙඩ් ෂීට් මං ඔක්කොම අලුතෙන් ගත්තේ. මේ හැම දෙයක්ම මං ගත්තේ මගේ රූම් එකේ කලර්ස් වලට මැච් වෙන විදිහට. ඔයාලා කමෙන්ට් එකක් දාන්න ඒක මං කොහෙන්ද ගත්තේ? ඔයාලට ඒක ගන්න ඕන නම් කොහෙන්ද? ඒකේ ගාන කොහොමද? ඒ හැම දෙයක්ම මං ඔයාලට එකම වීඩියෝ එකකින් කියන්නම්. මං රූම් එකට ගත්ත හැම දෙයක්ම ඒ වගේමයි තව මම ගත්ත දෙයක් තියෙනවා. ඒ තමයි මෙන්න මේ මිරර් ලයිට්ස් ටික. ඇත්තටම මාරම ලස්සනයි මේ මිරර් ලයිට්ස් ටික දැම්මට පස්සේ. මං ඒකේ වීඩියෝ එකකුත් මේ වීඩියෝ එක අන්තිමටම පෙන්නන්නම්. 2026 අවුරුද්දේ මගේ රූම් එක හැදිච්ච විදිහ තමයි මේ විදිහ. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ගිහින් එන්නම්. බයි..